Hi guys, ඔයගොල්ලෝ හැමදෙනාම 2024 අවුරුද්දට සාදරයෙන් පිළිගන්නවා අයබෝන් කියලා. අදත් අපි ඇවිල්ලා ඉන්නවා තවත් open source software එකක option එකක් function එකක් ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්න. මේක තමයි අපි පළවෙනි වීඩියෝ එක මේ අවුරුද්දට 2024 අවුරුද්දට. ඉතින් බලමු දැන් අපි මොකක්ද මේ function එක කියලා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Libreoffice Writer කියන application එකේ tables අපි කොහොමද ටේබල් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. දැන් Microsoft Office වල නම් Microsoft Word එකේ නම් අපි දැන් හැමෝම දන්නවා ටේබල් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ LibreOffice. මේක Linux වල open source software එකක්. ඒකේ ගොඩක් famous ගොඩක් ප්‍රසිද්ධ ගොඩක් අය use කරන software එකක්. ඉතින් බලමු මේක කොහොමද අපි ටේබල් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. මුලින්ම අපි ඉස්සෙල්ලාම page එක setup කරගන්නවා. මම මේක දැනට setup කරලා තියෙන්නේ. අපිට options කීපයක් තියෙනවා මෙතනදී කරන්න පුළුවන්. ඔයගලන්ට අපිට ඕනනම් පුළුවන් කෙලින්ම මෙතන තියෙන දැන් මෙතන මම මෙතන මේ LibreOffice version එකත් latest version එක තමයි මම දාලා තියෙන්නේ. ඉතින් ඒකේ Microsoft Word වගේ Microsoft Office වගේ ribbon view එක තියෙනවා. ඉතින් ඒකින් අපිට තවත් ලේසි ගොඩක් වැඩ කරගන්න. ඒක තියෙනවා home tab එකේ මෙතන තියෙන අපිට table කියලා. අපිට මෙතන select කරගන්න පුළුවන් columns කීයක්ද rows කීයක්ද කියලා මෙතන මෙහෙම select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට බලන්න මෙතන move options කියන එකට යන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් insert කියන tab එකට ගිහිල්ලා ඒකෙත් තියෙනවා tables. ඒකේ tables ගිහලා ඒකෙත් අර විදිහම තමයි එක්ක ඔයගලන්ට මෙහෙම මේ විදිහට select කරගන්නත් පුළුවන් tables කොච්චරද කියලා. ඔයගලන් හොඳට notice කරන්න හොඳට බලන්න. මේකේ දැන් Microsoft Office වල මෙහෙම මේ විදිහට මේක මේ ක්ලික් කරන්න නැති වුණත් select කරනකොට preview එකක් මෙතන පෙන්නනවා. හැබැයි තාම LibreOffice වල එහෙම ඒ option එක තාම දාලා නැහැ. ඉතින් දැන් අපි යන් අපි ඕනනම් මම මෙතන select කරලා පෙන්නන්න. columns 4යි rows 6ක් තියෙනවා. මම පහ ගන්න. දැන් උගලන්ට පේනවා. දැන් මම ක්ලික් කරාම මේක මේ විදිහට ආවා. අපි අනිත් විදිහට බලමු. more options ගිහිල්ලා එතකොට අපිට මෙතන table name එක අපි දාමු. test 1 අපිට columns ගාන 5යි rows ගාන 5යි දාමු. දාලා මෙතන මේ options ගැන අපි දැම්ම කතා කරන්නේ නැහැ. ඒවා දැනට අපිට advanced features වලට තමයි මේවා ගොඩක් අදාළ වෙන්නේ. ඉතින් ඒක නිසා අපි දැනට අපි basic table එකක් හදාගන්න විදිහ තමයි දැනට අපි බලන්නේ. අපි insert කරමු. දැන් insert කරාම මෙතන ඔයගලන්ට පේනවා මෙහෙම එනවා. එතකොට දැන් ඔයගලන්ට මේකේ table කියලා වෙනම tab එකක් open වෙනවා. මේ table එක create කරාම එතකොට ඒකේ තියෙනවා එක එක functions. අපිට පුළුවන් මෙතන insert column before දාන්න පුළුවන්, insert column after කියලා තියෙනවා. delete column selected columns. එහෙම නැත්නම් insert rows අපිට බලමු මෙතන select කරන්න ඕනේ. select කරලා තමයි මෙතන ඊට පස්සේ ඔන්න මෙතන එකක් select insert වුණා. මෙතන තුනක් තියෙනවා. බලමු මෙතන insert rows below කියලා එකක් දැම්මම දැන් උගලන්ට පේනවා මෙතන හතරක් වුණා. ඒතර අපි බලමු මෙතන columns insert කරනකොට column එකක් insert කරනකොට අපිට ඕනම් පුළුවන් මෙතන columns තියෙනවා 1 2 3 4 5ක්. එතකොට 5ක් අපි දැන් මෙතන 6ක් වෙන ඕන columns. ඒ කියන්නේ මේ පැත්තේ එකක් වැඩි වෙන්න ඕනේ. දැන් උගලන්ට පේනවා මෙතන වැඩි වුණා එකක්. සහ මේ පැත්තේ තව එකක් මෙතන 3 4ක් වෙන්න ඕනේ. දැන් උගලන්ට පේනවා මේ options කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් අපි බලමු මේ options වල delete function එක. දැන් අපි මේකේ delete selected columns. හරිද? එතකොට මේ selected column එක තමයි delete වෙන්නේ. අපි බලමු. එතකොට මෙතන අපි ගත්තොත් අපි row එකක් select කරලා
delete selected rows කියලා ගත්තා. මෙතන අපිට පේනවා මෙතන උඩ ඔක්කොම තියෙනවා 1 2 3යි 4යි 5යි 6යි 7යි. දැන් මේකෙන් අපි ගත්තොත් මේක row එක select කර delete කරොත් 1 2 3 4 5 6 7ක් තිබ්බ එක 6ක් වුණා. selected rows ටික අපි select කරපු row එක අපි delete කරා. අපිට පුළුවන් ඕනනම් මේ වගේ options තියෙනවා. split cells තියෙනවා. split cell එක කියන්නේ අපි ගත්තොත් දැන් මේක ගත්තොත් split cell මේ cell එක මෙන්න මේ එක cell එකක් අපිට ඕනනම් දෙකට කඩන්න පුළුවන් ඇතුලේ තියලා. එතකොටද split cell into 2. දැන් හොඳට බලා ගන්න මෙතන මේක cell එක තියෙන එක මේක මම හිතනවා ඔයගලන්ට තේරෙන්නේ නැති මේක. එතකොට මෙතන පුළුවන් අපිට මේ column එකම select කරන්න. එහෙම නැත්නම් row එකම select කරන්න මේ විදිහට. එහෙම නැත්නම් select table. මෙතන option එක ඕනනම් අපිට select table එකම select කරන්න ඕනනම් එක්ක මේ විදිහට මෙතනට ගිහිල්ලා arrow එක මේ විදිහට තියෙනකොට select කරන්න පුළුවන්. එහෙම නැත්නම් එක column එකක් අපි select කරනවා කියලා හිතමු. එතකොට මෙන්න මේ column එක උඩට ගිහිල්ලා arrow එක මේ විදිහට ආවම මේ ළඟදී මේක ක්ලික් කරාම එතකොට අපිට හරි. එතකොට row එකක් select කරනකොටත් අන්න ඒ විදිහමයි. දැන් මෙතන තියෙන්නේ අපිට column එක select කරන්නත් පුළුවන්. row එක select කරන්නත් පුළුවන්. ඕනනම් අපිට table එක select කරන්න සම්පූර්ණ table එකම select කරන්න පුළුවන් මේ විදිහට මෙතන option එකෙන්. අපිට තියෙනවා තව table styles කියලා. table styles වලට ගියාම අපිට තියෙනවා academic කියලා තියෙනවා box list ඒ විදිහට තියෙනවා box list blue box list green box list red yellow elegant financial ඒ වගේ ගොඩක් අපිට තියෙනවා විවිධ අපිට ගන්න පුළුවන් ඒවා. අපි ඕනනම් ගත්තොත් box list blue කියන එක ගත්තොත් එතකොට අපි ඕකේ කරොත් දැන් උලන්ට වෙනවා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. මේක ෆෝමැට් එක මේකේ ඩිසයින් එක වෙනස් වෙලා තියෙනවා. එතකොට මේකේ borders අපිට මෙහෙම ගන්නත් පුළුවන්. දැන් මේ borders අපිට මෙහෙම මෙන්න මේ ආකාරයෙන් කරන්න පුළුවන් ගොඩක් දේවල්. දැන් උඩට පේනවා මෙතන මේක නේ තියලා තියෙනවා. දැන් අපි ගත්තොත් මේක මෙහෙම දැන් උඩට පේනවා මේ වටේ බෝඩ් එක විතරයි. ඉස්සෙල්ලා අපි මේ ඔක්කොම හැම සෙල් එකම බෝඩර්ස් ඇඩ් කරා. ඊට අපිට මෙතන තියෙනවා බෝඩර් ස්ටයිල්ස් තියෙනවා. අපිට ගන්න පුළුවන් බෝඩර් කලර් එක ගන්න පුළුවන්. සෙල් එකේ අපි ගත්තොත් මෙතන සෙල් එක වෙන කලර් එකක් දාන්න පුළුවන් ඕනනම් මේ විදිහට හදන්න පුළුවන්. එතකොට ටෙක්ස්ට් ඇලයින්මන්ට් එක අපිට බලන්න පුළුවන්. ටෙක්ස්ට් එක මේ උඩින් යන උඩට තියනවාද මෙහෙම ගත්තොත් එතකොට ඔයගලන්ට පේනවා දැන් මේ විදිහට අපිට ටෙක්ස්ට් එක මේව කරගන්න පුළුවන් වෙනස් කරගන්න පුළුවන්. සහ මේ විදිහට හැම පැත්තෙම අපිට වෙනස් දේවල් කරගන්න පුළුවන්. ඊට අමතරව මෙතන මම ඉස්සරහට කතා කරනවා ෆෝමියුලාස් එඩිට් කරන විදිය, සම් එකක් හදන විදිය. ඒ විදිය ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන්. ඉතින් අපි තවත් ඉස්සරහට මේ විදිහට
තවත් වීඩියෝ එකක් අරන් එනවා ඔයගලන්ට මේ ගැන කතා කරන්න. LibreOffice කියන්නේත් Microsoft Office වගේම ඒ තත්ත්වෙටම වෙලා තියෙන දැන් Office package එකක්. මේකෙත් තියෙන ගොඩක් options තියෙනවා. මේකෙත් ගොඩක් applications තියෙනවා. අපි ගත්තොත් ඔයගලන්ට පෙන්නුවත් මෙතන writer document එක Word document එක තියෙනවා. Excel calc කියලා තියෙන spreadsheet එක Impress කියන්නේ PowerPoint අපේ භාෂාවෙන් කිව්වොත් PowerPoint එහෙම නැත්නම් මේකේ additional tools තියෙනවා draw drawing math formula tool එකක් තියෙනවා base database එහෙම නැත්නම් Microsoft Access කියන application එක වගේ එකක් තමයි මේකත්. ඉතින් අපි හැම දෙයක් ගැන ඉස්සරහට කතා කරමු. ලබන සතියේත් මේ වගේම වීඩියෝ එකක් අරන් එනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ සතියක්. ස්තුතියි.